කමක් නෑ, අපේ හාමුදුරුවෝ සාක්කි පේනවනේ. මම මේ දෙහි ගෙඩිය අයියෝ දැන් මම මතුරලා මේ කපනවා. මේ දෙහි ගෙඩිය මම පෙන්නනවා. මොකද මම මේ කරන්නේ අපේ හාමුදුරුවනේ. මම වීඩියෝ මේ ක්ලිප් එකක් දැක්කා. මේ කෙනෙක් මේක වීඩියෝ ක්ලිප් එකක් දාලා තියෙනවා. මේ එයා දෙහි ගෙඩිය වටේම මේ කටුවකින් හිල් විදලා ඇඟිලි දෙකෙන් මෙහෙම කරලා කපනවා. එයා ඉතින් ඒ වගේ දේවල් කරනවා. මම මේක පෙන්නන්නේ මේක මන්ත්‍ර ශාස්ත්‍රය තවදුරටත් සත්‍ය තියෙන්න ඕන හින්දා, මේක පවතින්න ඕන හින්දා මම මේ දෙහි ගෙඩිය මේ ඇඟිලි දෙකෙන් කපලා පෙන්නනවා. ඒ වගේම මම මේ දෙහි ගෙඩිය විශේෂයෙන් ඒ හින්දා දැන් මේ පෙන්නන්නේ මම මේක හිල් කරලා නෑ, විදලා නෑ, කපලා නෑ, මොකක්වත් කරලා නෑ කියන එක. හරියට. ඔව්. මම මේ දෙහි ගෙඩිය මෙන්න මේ ඇඟිලි දෙකෙන් තමයි කපන්නේ. ෆෝන් වඩත්ත තේ විතනා තවාලිද්දනා කොරි කෝලිංගන අක්ෂර අඩි වන්දන කාලේන කාලේන කඩුගසන් කඩුගසන් අයියෝ වෛරණ්ඩ නෙක්කු පිල්ලි හුනම් බිසගුරු බිසනයිනාරේ බිසගුරු බිස නබි නාගද්‍රාණුගණවති කයින් වටු කයිල් පොන්නා ජර ජටා මෙඩිසර ආරාජනා මහරාජනා කටජා කන්න දේවතා ශ්‍රී මහල් කුමාර කාර්ගති වලට දෙනදී අහසත් පොළොවත් අද්දර ආන්මාන කියලා දූත දෙන ලෙමි බලම දේස්වාඩත්ත විත බිසගුරු බිසනයිනාරේ බිසගුරු බිස නබි නාගද්‍රාණුගණවති වටු කයිල් පොන්නා ජර රාජන මහරාජන කාටජා කන්නාගතරණු කරවති කායු වටු කයිල් පුන වන්දේ ස්වාහක්. දැකලා අපේ හඳුන්නේ? ඔව් ඩොක්ටර්. ඇඟිලි දෙකෙන් කැපුවා සම්පූර්ණයෙන්ම. ඔව්. ඔන්න ඕක තමයි මන්ත්‍ර ශාස්ත්‍රයෙන් කපනවා කියන්නේ. අපිට මම දැන් අපිට මේ එකනට දෙහි ගෙඩි තුනත් මේ විදිහම කපන්න පුළුවන්. මම ඒකත් කපනවා. ඒ වගේම මේ ඕක තමයි අපේ හාමුදුරුවෝ මම වහන්සේ ඔය ඉස්සෙල්ලත් කරලා පෙන්නලා තියෙනවා, කරලා තියෙනවා. අපි දැන් දොස් අයින් කරන එක අපි මේකෙන් කරන්නේ. ඔව් ඩොක්ටර්.